යන්නේ යාළුවනේ මල් වර්ගයක් හොයාගෙන. ඔයා දන්නවනේ යාළුවනේ කොහොමත් මේ ලෝකයේ ඇති මල් වර්ග බොහොමයක් පරාගණය වෙන්නේ මීමැස්සන්ගෙන් කියලා. ඒ කියන්නේ ඉතින් මීමැස්සෝ මීපැණි උරාගෙන යනකොට ඒ පරාග හැමතැනම වැටලා තමයි ඒවා බෝ වෙන්නේ. ඒත් යාළුවනේ එහෙම පරාගණය නොවන මලකුත් තියෙනවා ඔයාලා දන්නවද? නෑනේ නේ. ඔන්න බලන්නකෝ. මේ තියෙන්නේ යාළුවනේ මේ මලේ නම තමයි මැග්නෝලියා. ඔයාලා දන්නවද යාළුවනේ මේ මල අදටත් පරාගණය වෙන්නේ කුරුමිනියන්ගෙන්ලුනේ. මේට හේතුව වන්නේ යාළුවනේ මේ මල් වර්ගයේ පිපෙනකොට පෘථුවියේ මීමැස්සන් ඉඳලා නෑලු යාළුවනේ. ඒකින්දලු කුරුමිනියෝ හරහා පරාගණය වෙන්නේ. කොහොමද නේ? මීමැස්සන්ට වඩා කලින් මේ මල් වර්ගය ඇවිල්ලානේ. ඔයා දැනන් හිටියද යාළුවනේ මීමැස්සෝ වහන්න නැති කුරුමිනියෝ විතරක් වහන මල? මොකක්ද නම? මැග්නෝලියා. MAGNOLIA. පොඩ්ඩක් සර්ච් කරලා බලන්නකෝ එහෙනම්. අපි එන තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමුකෝ. මේ ලෝක දැනුම